අයිබෝන් මම සම්පත් දීපාලි කොරෝනා හැදිලා මැරිලා යන කලින් වීඩියෝ එකක් කරන්න හිතුවා රූබික් කියුබ් 555 පහේ පහේ එක හදලා බලමු. මුලින්ම බලමු අපි මේකේ තියෙන විශේෂත්වය මොනවද කියලා. මේකත් 3 වගේම මැද කොටසක් තියෙනවා. ඒක නිසා මේ එක පාටක් හදන්න පුළුවන් ඒ පැත්තට විතරයි. මුලින්ම කියන්න ඕනේ මේක මම හදන්න යන්නේ 3 එකක් හදන විදිහටමයි. ඕගොල්ලන්ට මතක ඇති 4 හදන කොටත් අපි ඒක 3 එකක් විදිහට හරවගෙන තමයි ඒක අපි විසඳුවේ. මේකෙදි මම ඇල්ගොරිතම් කියලා භාවිතා කරන්නේ ඇත්තටම අවශ්‍ය වෙන්නේ 2යි. ඒ 3 එකක් විදිහට හදාගන්න විතරයි. ඊට පස්සේ සම්පූර්ණම අපි මේක හරි ගස්සන්නේ 3 එකක් හදන විදිහටමයි. ඔයාලා හොඳට බලන්න මේකේ ඇත්තටම මේ කොටස මැද කොටස විදිහට මම පාවිච්චි කරනවා. මේ එක කොටසක් විදිහට ගන්නවා. මේ කොටස් 4 සාමාන්‍ය 3 එකක් විදිහටම මම අරගන්නවා. හොඳයි නම් බලමු අපි හොඳට කලවම් කරගත්තු රූබික් කියුබ් එක අපි 5 එක පටන් ගමු එහෙමනම්. මුලින්ම මම කිව්වා මේ මැද කොටස් ටික තමයි අපි ඉස්සෙල්ලාම හදාගන්න යන්නේ. ඒක නිසා මම සුදු පාට එකෙන් පටන් ගන්නම්. කැමති පාටකින් පටන් ගන්න පුළුවන්. මම සුදු පාටකින් පටන් ගන්නම්. මේකෙදි මම කියන්න ඕනේ මේ තියෙන තීරු විදිහට තීරු 3ක් එකතු කරලා තමයි මේ මැද කොටුව අපි හදාගන්න යන්නේ. අපි ඉස්සෙල්ලාම එහෙමනම් මේ මැද තීරුවත් එක්ක මේ තීරු දෙක හදාගන්න විදිහ බලන්න ඕනේ. පළවෙනිම එක හදනකොට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ අපිට බොහොම ඉක්මනට හදන්න පුළුවන්. මම මේ කොටස මෙතෙන්ට ගන්නම්. තව මෙතෙන්ට එකක් ඕන කරනවා. ඒක මම මේ විදිහට අරගන්නම්. මෙහෙම කරකෝලා මේක උඩට දාපුවාම දැන් ඔයගලන්ට පේනවා මේ මැද තීරුව මේක අපි හදාගත්තා. ඒ විදිහටම ඊතුරු තීරු දෙකත් හදපුවාම මේ මැද කොටුව සම්පූර්ණ වෙනවා. හරි අපි බලමු ඊතුරු කොටස් කොහෙද තියෙන්නේ කියලා. මෙතන තියෙනවා මට පුළුවන් මෙතන දෙකක් තියෙන නිසා මේ කොටස මෙතෙන්ට දාලා මෙතෙන්ට ගත්තොත් එතට මේ තීරුව හදාගන්න පුළුවන්. අපිට ඒක කරන්න මම මේක මෙහෙම කරකෝලා ගත්තාම මේ තීරුවට එනවා. ඒක මම මේ පැත්තට මෙහෙම කරකෝපුවාම මේ තීරුව හැදෙනවා. ඊට පස්සේ මේ තීරුව අපි උඩට අරගන්න ඕනේ. උඩට අරගන්නකොට මේක උඩ අපි හදපු එක කැඩෙන්නේ නැති වෙන්න මම ඒක මේ විදිහට කරකවලා යට තියෙන තීරුව උඩට ගන්නවා. දැන් ඔයගලන්ට පේනවා තීරු දෙකක් හරි. ඒ ඊතුරු තීරුව තමයි හදන්න ඕනේ. හරි බලන්න. එහෙනම් මෙතන එකක් තියෙනවා. මෙතන තව එකක් තියෙනවා. මම මේ දෙක එකතු කරන්න නැත්නම් මේ කොටස මෙතෙන්ට ගන්න පුළුවන්. එකතු කරා ඊට පස්සේ මේ දෙකත් එක්ක මේ කොටස එකතු කරන්න පුළුවන්. මම මෙහෙම කරන්න. මම මුලින්ම කිව්වා මේක ඇල්ගොරිතම් පාවිච්චි කරන්න එපා. හිතලා ගන්න පුළුවන් දේවල් තියෙන්නේ. මේ පැත්තට දාපුවාම මේ දෙකත් එක්ක මේ කොටස මෙතෙන්ට දාගන්න පුළුවන්. ඒකට අපි මේක මෙහෙම කරකෝලා අරගෙන මේ කොටස මෙතෙන්ට දාමු. දාපුවාම මේ තීරුව හැදෙනවා. දැන් මේක උඩට ගන්න විදිහට මම මේ තීරුව කරකෝලා අරගෙන මේක උඩට අරගන්නවා. දැන් දැක්කනේ ඕගොල්ලන්ට පේනවා දැන් මැද කොටස කොටු 9ක් එක්ක එකතු වෙච්චි තනි කොටුවක් අපි හදාගත්තා. මේ විදිහටම හැම පැත්තකටම අපි හදාගන්න. ඊළඟට මම ඒකේ ප්‍රතිවිරුද්ධ පැත්ත තියෙන කහ පාට. මම කහ පාට එක හදාගන්නම්. ඒක ටිකක් එහෙම හදාගන්න එක ලේසියක් තියෙනවා. මම ඒක ඕගොල්ලන්ට කරගෙන යනකොට තේරෙයි. මම ඒක හදන්නම් මේ විදිහට. මම මේ කොටුව මෙතෙන්ට අරගන්නවා. හැබැයි එහෙම ගනිද්දී අර සුදු පාට එක වෙනස් වෙන නිසා අපි ඒකට කරනවා අර 4 එක හදපු විදිහටම මේ කහ පාට එක වෙනස් නොවන විදිහට ඒක වෙන එකකට දාලා අහපව් අපි වෙනස් කරපු තීරුව අහපව් ඒ තිබ්බ තැනටම දාගන්නවා. දැන් සුදු පාට එක වෙනස් වෙලා නැහැ. අපිට මේ කහ පාට එකේ දෙකක් එකතු වෙලා තියෙනවා. ඊට පස්සේ තව කහ පාට එකක් ඕනේ. මම මේක මේ විදිහට කරකවලා මේ කහ පාට එක මෙතෙන්ට අරගන්නවා. අර ඉස්සෙල්ලා විදිහමයි මතක තියාගන්න. අපි එකක් වෙනස් කරොත් මේ සුදු පාට එක වෙනස් වෙන නිසා
ඒක මේ විදිහට වෙනස් නොවන විදිහට අපි හදා ගන්න ඕනේ. මේක මම මෙහෙම කරකවලා මේ තීරුව දැන් කරකවුවට ප්‍රශ්නයක් නැති නිසා මම ඒ තීරුව ආපහු දාන්න. දැන් ඕගලන්ට පේනවා කහ පාට පළවෙනි තීරුව අපි හදාගත්තා. සුදු පාට එකේ වෙනසක් නැහැ. ඊට පස්සේ තව බලමු මෙතන දෙකක් තියෙනවා කහ පාට ඒවා. ඒ දෙකත් එක්ක මේ කොටස මම එතෙන්ට එකතු කරන්න. එතකොට මේ විදිහට කරකවලා අරගෙන මේක මෙතෙන්ට කරකවලා අරගන්න. කරකවලා අරගත්තාම මේ කොටස මෙතෙන්ට දැම්මහම ඔයගලන්ට පේනවා කහ පාට එක තීරුවක් හරි ගිහිල්ලා තියෙනවා. හැබැයි ඒකත් අර විදිහටමයි මේ විදිහට මේක උඩට ගන්න පුළුවන් වෙන්න මම මේ තීරුව කරකවලා අරගන්න. මේක උඩට දානවා අපි මෙහෙම දැම්මම සුදු පාට එක වෙනස් වෙන නිසා මම උඩ ආයෙ වෙනස් කරගන්නවා. ඒ දෙක වෙනස් කරපු දෙක වෙනස් නොවන විදිහට මෙහෙම කරකවලා වෙනස් වෙච්ච කොටසක් උඩට අරගෙන ඒක අහපව පල්ලෙහාට දානවා. දැන් පේනවා කහ පාට තීරු දෙකක් අපි හදාගත්තා. සුදු පාට එක වෙනස් වුණේ නැහැ. ඊළඟට බලමු තව ඊළඟ කහ පාට එක. මෙතන එකක් තියෙනවා, මෙතන එකක් තියෙනවා. මම ඒක මේ විදිහට අරගන්න. මෙහෙම එකයි මෙතෙන්ට එකයි දාපුවාම මේ දෙක එකට එකතු කරන්න පුළුවන්. හරි. ඊළඟ කොටස කොහෙද තියෙන්නේ කියලා බලමු අපි. මෙතන තියෙනවා එක කොටසක්. ඒක මේ විදිහට මෙතෙන්ට අරගෙන ඒක මේ කොටසට මෙතෙන්ට එකතු කරන්න පුළුවන්. බලන්න. මෙහෙම එකතු කරපුවාම මේ තීරුව අපිට හදාගන්න පුළුවන්. දැන් සුදු පාට වෙනස් වෙලා නැහැ. දැන් මේක උඩට දාද්දි මතක තියාගන්න නිකම්ම මෙහෙම කරකවලා දැන් මේ විදිහට තිබ්බ එක උඩට දැම්මට මේක හරි ගියාට සුදු පාට වෙනස් වෙන නිසා අපිට ඒ විදිහට ගන්න බෑ. ඒකට මේ දැන් කියලා දෙන දේ අනිවාර්යෙන් හැමතිස්සෙම ඕන වෙනවා. ඒක නිසා හොඳට බලා ගන්න. අපි ඒක උඩට දාද්දි මෙන්න මේ විදිහට තමයි ගන්න. මෙහෙම පාටක් හැදිලා තියෙන තීරුවකටම ඒක අරගෙන මේක උඩට කරකවනවා. කරකවපුවම මේ දෙක එකට හැදෙන නිසා ඒක අහපව අනිත් පැත්තට කරකවනවා. කරකවලා හැදිච්ච නැති එකක් එතෙන්ට දාලා අහපව අරක තිබ්බ තැනටම දානවා. දැන් ඕගලන්ට පේනවා කහ පාට තීරු තුනක් අපි හදාගෙන ඒක සම්පූර්ණ වුණා. ඒකට සුදු පාට එක හැදුවා, කහ පාට එක ඊළඟට මම තව පාටක් හදාගන්න. මම රතු පාට හදන්නම්කෝ. කැමති පාටක් හදාගන්න පුළුවන්. මම රතු පාට හදන්නම්. මේ තීරුවේ දෙකක් එක ළඟ තීරුවේ දෙකක් එක ළඟ තියෙන නිසා මේ කොටස මම උඩට දාන්න. දැම්මට මේක දෙපැත්තේ පාට දෙක අපි හදාගත්තු නිසා මැද එක හදද්දි පොඩි වෙනසක් කරන්න ඕන නැහැ. ඒක හැමම තියාගත්තයි. මේ කොටස් දෙක මෙතන තියෙන නිසා මේ කොටස අපිට මෙතෙන්ට ගන්න පුළුවන් ඕන. මම ඒක හදාගන්න පොඩි දෙයක් කරනවා. පොඩ්ඩක් බලා ගන්න. මේ විදිහට මේක උඩට දැම්මම මේක මේ පැත්තට එනවා. මම ඒක ඒ තීරුවම යට කොටසට දාගන්නවා. දාලා අහපව් ඒක තිබ්බ විදිහටම මෙහෙම දාපුවාම මේ දෙක අහපව් තිබ්බ විදිහටම එනවා. මම ඒක මෙහෙම සම්පූර්ණයෙන් කරකවලා මෙතෙන්ට ගන්න. ගත්තාම ඕගලන්ට පේනවා මේ දෙක මෙතෙන්ට එනවා. මේ කොටස දැන් මෙතෙන්ට දාගන්න ලේසි. බලන්න. එහෙම දාපුවාම මේ තීරුව අපිට හදාගන්න පුළුවන්. දැන් මම ඒක මේ විදිහට කරකවලා අහපව් උඩට දාගන්න. දැන් සුදු පාට හැදුවා, කහ පාට තියෙනවා, රතු පාට එකේ තීරු දෙකක් තියෙනවා. ඊට පස්සේ බලමු අපි මෙතන එකක් තියෙනවා. මෙතන තව එකක් තියෙනවා. මම ඒක මේ දෙක මේ විදිහට එකතු කරන්න. මේක මෙතෙන්ට දැම්මහම මේ කොටස මෙතෙන්ට ගෙනල්ලා කරකවලා මේ විදිහට හදා ගන්න පුළුවන්. මේකේ මේ පැත්තේ තියෙන නිසා මේ දෙක වෙනස් වෙන්නේ නැහැ. ඊට පස්සේ පුළුවන් අපිට මේ කොටස මෙතෙන්ට දාගන්න. ඒක තියෙන්න ඕනේ මෙතන නිසා මම ඒක පොඩ්ඩක් මෙහෙම මේ විදිහට කරකවලා මේක සම්පූර්ණයෙන්ම මෙහෙම කරකවන්න. කරකවපුවාම මේ ඔයගලන්ට පේනවා මේ තීරුව හැදුනා. දැන් අපිට කරන්න තියෙන්නේ මේ තීරුවෙන් මෙයාව අයින් කරලා අරයව තිබ්බ තැනටම හපව දාන එක. ඊට පස්සේ මේ දෙන්න හරි මේ තීරුවක් තියෙනවා. මේ දෙපැත්තේ දෙක වෙනස් වෙන්නේ නැහැ. මෙයා කරකවුවා කියලා මම රතු පාට එකත් මේ විදිහට ගන්නවා. දැන් දෙපැත්තේ දෙක හැදුවා. හරි රතු පාට එක හැදුවා. පාටවල් තුනක් හදාගත්තා. මම සාමාන්‍යයෙන් අනිත් අය නම්
ඒකට ප්‍රතිවිරුද්ධ එක තමයි ඊළඟට පටන් ගන්න. මම ඒකට ළඟම එකක් හදාගන්නම්. මොකද අන්තිම දෙක හදද්දී ඒක ටිකක් ලේසි නිසා මම එහෙනම් කොළ පාට හදන්නම්. කොළ පාට දෙකක් පටි දෙකක් මෙතන තියෙන නිසා මේ කොටස උඩට දාලා දැන් මේක හැදුවා කියලා අපිට එහෙමම තියන්න බෑ. මොකද මේ හදාගත්තු පාටක් වෙනස් වෙන නිසා ඒක අපි ඒ උඩට දාපු එක අහපව පල්ලෙහාට ගන්න ඕනේ. ඒක නිසා ඒක එතනින් වෙනස් කර ගන්නවා. අහපව පල්ලෙහාට ගන්නවා. රතු පාට ඒ විදිහටම තියෙනවා. රයිට්. ඊට පස්සේ බලමු අපි කොළ පාට අමිතාව හදපු එකක් තියෙනවා. ඒක මේ විදිහට අරගන්න පුළුවන් දෙසරයක්. මේ විදිහට කරකවපුවාම මේක මෙතෙන්ට එනවා. මේක අහපව එතන තිබ්බ තැනටම දාන්න ඕන නිසා මම මේ කොටස අහපව එතනින් අයින් කරගන්නවා. අයින් කරගෙන අහපව තිබ්බ විදිහටම දාන්න. රතු පාට තියෙනවා. මේ දෙක වෙනස් වුන්නේ කොළ පාට තීරු දෙකක් තියෙනවා. මේ කොටසට මේක එකතු කරන්න පුළුවන් මට. මම මේක මෙතෙන්ට දාන්න. මොකද පල්ලෙහාට ගනිද්දි මේක මෙතන තියෙනකොට තමයි ලේසි අපිට. මේ විදිහට දැම්මා. මෙයාව මේක කරකෝලා මෙතෙන්ට ගත්තාම දැන් ඕගලන්ට පේනවා මේ දෙක එකතු වුණා. ඊට පස්සේ දැන් මේ දෙකත් එක්ක එකතු කරන්න මේ කොටස මම පල්ලෙහාට ගන්නම්. මම ඒකට මේ විදිහට දෙයක් කරන්න. මම මේක මෙහෙම දාලා මෙයාව පල්ලෙහාට අරගෙන මෙයාව මේ පැත්තට අරගෙන මම අහප උඩට දානවා. දාපුවාම දැන් ඔයගලන්ට පේනවා මේ කොටස් දෙක මම මේ විදිහට කරකව ගත්තොත් මෙයාව පල්ලෙහාට ගත්තාම මේක මේ විදිහට හරියනවා. ඊට පස්සේ මේ කොටස මට උඩට ගන්න මම මේක කරකවලා මේ විදිහටම මෙහෙම උඩට ගන්නවා. එතකොට ඔයගලන්ට පේනවා මේ කොළ පාට මැද කොටස හරි ගියා. අපි දැන් සුදු කහ රතු කොළ දෙක හදාගත්තා. අපි අන්තිම පාටවල් දෙක හදන්න තමයි අපිට තියෙන්නේ දැනට. ඉතුරු පාට ටික මැද කොටස් ටික අපි හදාගත්තා. එහෙනම් මේක අපි පටන් ගමු. දැන් මේ පාට හදන්න මම පටන් ගන්නම්. මම මේ කොටස මෙයාව මෙතෙන්ට අරගෙන මෙයාව මෙතෙන්ට ගන්නම්. එතකොට ලේසි අපිට. මෙහෙම කරකෙව්වා. මෙයාව එහෙම කරකෙව්වා. මෙයාව පල්ලෙහාට දාගන්න. දාලා මේක මේ විදිහට කරකවලා ආපහු උඩට ගන්න. දැන් මේ කොටස ඊට පස්සේ මෙයාවත් එක්ක මෙයාව මම අරගන්න. ඒක ඊට වඩා ලේසි වගේ. අපි මෙහෙම කරමු. මේ කොටස පල්ලෙහාට දාලා මේ දෙන්න එකතු වුණාට පස්සේ එයාව මේ විදිහට උඩට අරගමු. අනිත් ඒවා වෙනස් වුන්නේ දැන් මේ ටික තියෙනවා. ඊට පස්සේ අපි මේ දෙන්නව උඩට අරගන්න ඕනේ. ඊට පස්සේ මම මේ කොටස මෙතෙන්ට එන විදිහට අරගන්නම්. මේ විදිහට කරකවලා මෙයාව මම උඩට දානවා. උඩට දාපුවම ඔයගලන්ට පේනවා දැන් මෙයා ඒක හරි ගිය නිසා මම එයාව මේ පැත්තට අරගෙන මෙයාව අහපම මම පල්ලෙහාට ගන්නවා. දැන් ඔයගලන්ට පේනවා මේ තීරුව හරි ගියා. එහෙනම් මම මේ තීරුවත් එක්ක මේ තීරුව මේ විදිහට අරගන්න. මෙහෙම කරකවලා අරගත්තාම මෙයාව උඩට මම අරගන්නවා. අරගෙන අනිත් ඒවා වෙනස් වෙන නිසා මෙයාව මේ පැත්තට අරගන්නවා. අරගෙන ආපහු පාතට දාන්න. හරිද? එතකොට මේ විදිහට දැන් තීරු දෙකක් හරි. අපිට මේ දෙන්නව මෙතෙන්ට ගන්න ඕනේ. එහෙනම් මම මෙයාව මෙතෙන්ට ගන්නම්. අර ඉස්සෙල්ලා විදිහටම මෙහෙම ගත්තා. මෙයාව මේ පැත්තට කරකවලා මෙහෙම ගත්තා. ඊට පස්සේ අර විදිහටම මෙයාව උඩට ගත්තා. ආපහු මේ විදිහට දාගමු. දැන් එක්කෙනයි අපිට අරගන්න තියෙන්නේ. මම එයාව මෙහෙම මේ විදිහට කරකවලා අරගෙන මෙතෙන්ට අරගෙන මෙයාව මෙතෙන්ට දාගන්නම්. දාපුවම ඔයගලන්ට පේනවා දැන් මේක හරි ගියා. මම මෙයාව මේ විදිහට කරකෙව්වා. දැන් මම මේක උඩට දාපුවාම බලන්න
ඔයගලන්ට පේනවා තැඹිලි පාට හරි ගියා. දැන් පැති 6ේම මැද කොටස් ටික අපි හදාගෙන ඉවරයි. ඊට පස්සේ තියෙන්නේ මේ කොටස් 3ක් එකතු කරලා එකක් එන විදිහට මේ තුනේ කෑලි ටික හැම පැත්තෙම මේ තුනේ කොටස් ටික හදාගන්න එක. අපි ඒක බලමු කොහොමද කරගන්නේ කියලා. ඊළඟට අපිට මේ තියෙන්නේ මේ දාර කොටස් ටික හදාගන්න එක. මේක මේ කොටස් තුනම එක සැරේම කරකෝලා එන විදිහට හදාගන්නත් පුළුවන්. ඒකට වැඩිය මම කියලා දෙන්නම් මේ කොටස් දෙකක් හදලා ඊළඟ කොටස හදලා මේ සම්පූර්ණ මේක හදාගන්න විදිහ කියන්නම්. එතකොට ඕගලන්ට තේරුම් ගන්න ලේසි වෙනවා. මුලින්ම මම සුදුයි රතුයි එක හදන්නම්. ඒකට මේ මැදේකින් තමයි අපි හැමතිස්සෙම පටන් ගන්න ඕනේ. ඒක ලේසි එහෙම කරගන්න එක. දැන් මේකේ තියෙන්නේ සුදුයි රතුයි කොටසක්. මෙතනක් තියෙන එක. ඒක ඉන්න මම මේ විදිහට කරන්නම්. ඒක මේ විදිහට කරකවලා මේක මෙයාව මේ පැත්තට දාපුවාම ආයෙ මෙයා මේ පැත්තට දාපුවාම දැන් ඔයගලන්ට පේනවා මෙතන සුදුයි රතුයි උඩ තියෙන්නේ ප්‍රතිවිරුද්ධ පාටවල් දෙක. එහෙම තිබ්බහම මට කරන්න තියෙන්නේ මේක මේ විදිහට අල්ල ගන්නවා. අල්ලගෙන මෙයාව උඩට දාන්න. දාලා මෙයාව මෙතනින් අයින් කරගන්නවා අපි. මේ විදිහට අයින් කරලා මෙයාව වෙනුවට අපි මේ හැදිච්ච නැති එකක් මෙතෙන්ට මේම දානවා. දාලා අහපව් මෙයාව තිබ්බ තැනටම මේ විදිහට කරකෝල අරගන්නවා. අරගෙන පල්ලෙහාට දාගන්න. දාපුවාම මේ මැද කොටස් කිසිම දෙයක් වෙනස් වෙලා නැහැ. ඔයගලන්ට පේනවා මේ සුදු පාට ඒවා දෙක එක ළඟට එකතු වුණා. ඊට පස්සේ බලමු මේ දෙකත් එක්ක ඊළඟ රතුයි සුදුයි කොටස කොහොමද එකතු කරගන්න ඕනේ කියලා. මෙතන තියෙනවා. දැන් මම කිව්වා ප්‍රතිවිරුද්ධ පාට එන විදිහට තමයි මේක තියෙන්න ඕනේ. මෙතන උඩ රතු නම් මෙතන සුදු තියෙන්න ඕනේ. මම ඒක එහෙම හදාගන්න මම මෙයාව මේ විදිහට කරකවලා මෙයාව මේ පැත්තට දාලා මම මෙයාව මේට උඩට ගන්නවා. ගත්තාම ඔයගලන්ට පේනවා මෙතන රතුයි සුදුයි කොටස් දෙකයි රතු සුදු ප්‍රතිවිරුද්ධ පාටකට තියෙන්නේ. එමනම් ඉස්සෙල්ලා ක්‍රමයටමයි මෙයාව මම උඩට දානවා. දාපුවාම මේ කොටස හැදෙනවා. හැදුනාම එයාව එතනින් අපි මේ විදිහට අයින් කරනවා. අයින් කරලා මෙයා වෙනුවට මේ හැදිච්ච නැති එකක් එයාව එතෙන්ට රිප්ලේස් කරනවා. එයා වෙනුවට දානවා. දාලා අහපව මෙයාව තිබ්බ විදිහටම අපි මෙහෙම හදාගන්නවා. හදාගත්තාම මැද කොටස් කිසිම එකක් වෙනස් වෙලා නැහැ. අපිට දැන් මේ සුදුයි රතුයි එක කොටසක් හම්බෙලා තිනවා. අපි මේක එකක් විදිහට තමයි ගන්නෙ. තුනේ එකක් විදිහට රූබික් කියුබ් එක හදනකොට. දැන් මේ පේනවා මේ කොටස් තුනම එකට හැදිලා තිනවා. ඊළඟට මම කොළයි සුදුයි එකක් හදාගන්න. අන්න නැත්නම් අපිට මේ එකක් දෙකක් හැදිලා තියෙන නිසා තැඹිලි සුදු එකක් තියෙනවා. මෙතන තියෙනවා තැඹිලි සුදුයි මැද එක. මම ඒක ප්‍රතිවිරුද්ධ පාටවල් එන විදිහට මම මේ විදිහට මෙහෙම කරකවලා එයාව මේ පැත්තට ගත්තාම ඔයගලන්ට පේනවා තැඹිලි දෙකයි මෙතන සුදු. ඊට පස්සේ මම මෙයාව මෙහෙම උඩට දාපුවාම ඒ තුන් දෙනා එකට හැදුනා. හැදුනාම අර විදිහමයි. එයාව එතනින් අයින් කරා. එයා වෙනුවට හැදිච්ච නැති එකක් එතෙන්ට මාරු කරා. ආපහු තිබ්බ දේවල් ආපහු තිබ්බ විදිහටම තියෙනවා. දැන් පේනවා සුදුයි තැඹිලි එකත් ඕගලන්ට හම්බෙලා තියෙනවා. ඊට පස්සේ අපි තව එකක් නිල් සුදු පාට හදමු. නිලුයි සුදු එක. මෙතන එකක් තියෙනවා මෙතන එකක් තියෙනවා. ප්‍රතිවිරුද්ධ විදිහට එන්න නම් මම මෙයාව මේ විදිහට කරකවලා අරගන්නම්. දැන් ඕගලන්ට පේනවා නිලුයි සුදුයි ප්‍රතිවිරුද්ධ පාට. එමනම් මම මේක මේ විදිහට කරන්න. මේ මෙයාව මෙතෙන්ට අරගත්තාම මේ දෙන්න එකතු වුණා. අර දෙමයි. මෙයාව මෙතනින් අයින් කරා. ඒ දෙන්න වෙනුවට වෙන දෙන්නෙක්ව දැම්මා. ආපහු තිබ්බ දේවල් ආපහු ඒ විදිහටම හදාගත්තා. දැන් ඔයගලන්ට පේනවා නිලුයි සුදුයි දෙක එකතු වුණා. ඊට පස්සේ නිලුයි සුදුයි ඊළඟ කොටස අපි හදා ගන්න ඕනේ. මම මෙයාව මෙතෙන්ට උඩට ගන්න. අර විදිහමයි. සුදු පාට තියෙනවා නිල් පාට. ප්‍රතිවිරුද්ධ පාට තියෙන නිසා මෙයා මේ විදිහට අල්ල ගන්නවා. උඩට දාපුවාම මේ තුන් දෙනා එකට එකතු වෙනවා. එයා වෙතනින් අයින් කරනවා. එයා වෙනුවට වෙන කෙනෙක්ව දානවා. දාලා
තිබ්බ දේවල් ආපහු ඒ විදිහටම තියෙනවා. ඊළඟට මම පටන් ගන්නම් කොළයි සුදුයි දෙක. මෙතන එකක් තියෙනවා, මෙතන එකක් තියෙනවා. මම මේක මෙයාව මේ පැත්තට කරකවලා මෙහෙම අරගන්න. එතකොට සුදු කොළ ප්‍රතිවිරුද්ධ පාට තියෙන්නේ. එහෙමනම් මේ දෙන්නව මේ විදිහට එකතු කරන්න පුළුවන්. මෙයාව උඩට ගන්නවා. ගත්තාම මේ දෙන්න එකතු වෙනවා. එයාව එතනින් අයින් කරනවා. ඒ දෙන්න වෙනුවට වෙන දෙන්නෙක් දානවා. තිබ්බ දේවල් අහපව් ඒ විදිහටම තියෙනවා. එතකොට කොළයි සුදුයි දෙක එකතු වුණා. මෙතන තව එකක් තියෙනවා. අපි දෙපැත්තට එන විදිහට ප්‍රතිවිරුද්ධ පැත්තටයි ප්‍රතිවිරුද්ධ පාටටයි තියෙන විදිහට හදා ගන්න ඕනේ. මේ විදිහට. ඒක ඇල්ගොරිතම් අවශ්‍ය නැහැ. නිකන් හිතලා අරගන්න පුළුවන්. දැන් මේ කොටස මෙතෙන්ට උඩට එන විදිහට මම මෙයාව උඩට දාන්න. දාපුවාම කොළයි සුදුයි එක එක්කෙන හැදුනා. එතනින් කෙනාව අයින් කරා. වෙන එක්කෙනෙක් වෙතෙන්ට දැම්මා. ආයේ තිබ්බ විදිහටම ඒගොල්ලන්ව දැම්මා. දැන් කොළයි සුදුයි ඒ දෙකත් එකතු වුණා. මෙතන දෙකක් තියෙන නිසා මට මේ නිලුයි තැඹිලි එක මෙතෙන්ට ගන්න ලේසි. මම ඒක මේ විදිහට කරකවලා අරගන්න. මෙයාව මෙහෙම කරකවලා මෙයාව මේ පැත්තට කරකෙව්වහම ආයෙ මට මෙයාව මේ පැත්තට දැම්ම හැකි. දැම්මහම මෙතන තැඹිලි රතුයි ප්‍රතිවිරුද්ධ පැත්තට තියෙනවා අර විදිහටමයි. මෙයාව උඩට දාන්නම්. දැන් මම මේ තුන් දෙනා හැදෙනවා. එයාව එතනින් අයින් කරනවා. වෙන කට්ටියක් එතෙන්ට දානවා. ආපහු තිබ්බ දේවල් තිබ්බ විදිහටම හදනවා. තැඹිලි නිලුයි පාට හරි ගියා. ඊට පස්සේ තව එකක් හදමු අපි. ඊට පස්සේ මම හදන්නම් කහයි කොළ පාටයි එන එක. මෙතන එක කොටසක් තියෙනවා. මෙතන එක කොටසක් තියෙනවා. එකම සමාන පාට නිසා මෙහෙම තියන්න බෑ. මම ඒක වෙනස් කරගන්න මෙයාව මේ පැත්තට දැම්මා. මෙහෙට මෙයාව කරකෙව්වා. මෙතන මෙහෙම ගත්තා. ගත්තාම කොළයි කහයි ප්‍රතිවිරුද්ධ පාට තියෙනවා. එහෙමනම් මට මෙයාව මෙහෙම කරන්න පුළුවන්. මෙයාව උඩට දාපුවාම මේ දෙන්න එකතු වෙනවා. එයාව එතනින් අයින් කරනවා. එයා වෙනකොට වෙන එක්කෙනෙක් දානවා. මේගොල්ලන්ව අහපව තිබ්බ විදිහටම හදාගන්න. එතකොට කොළයි කහයි දෙන්න එකතු වුණා. මෙතන තියෙනවා ඊළඟ එක්කෙනා. මම එයාව මේ විදිහට ගන්නවා. දැන් ඔයගලන්ට පේනවා කහ කොළ මෙතන කොළයි කහයි ප්‍රතිවිරුද්ධ පාට ප්‍රතිවිරුද්ධ පැත්තේ තියෙන. එහෙනම් මම මේම අල්ලගෙන මෙයාව උඩට දානවා. දාලා මෙයාව මෙතනින් අයින් කරනවා. වෙන කෙනෙක් වෙතෙන්ට දානවා. දාලා තිබ්බ දේවල් ආපහු ඒ විදිහටම තියාගන්නවා. ඊළඟට මම හදන්නම් රතුයි කහයි තියෙනවා. මෙතන රතුයි කහයි ප්‍රතිවිරුද්ධ හන්ද මම මේ දෙක එකතු කරන්නම්. මේ දෙක එකතු කරා යාම මෙතෙන්ට දාගන්න නැත්නම් මාරු කරන්න කොටසක් නැති වෙන නිසා මෙහෙම දැම්මා. ආපහු ඒගොල්ලන්ව තිබ්බ තැනට දාගත්තා. රතුයි කහයි. ඊට පස්සේ ඊළඟ කොටස හොයාගමු. රතුයි කහයි මෙතන තියෙනවා. එකම පාට නිසා මාරු කරන්න වෙනවා. මෙයාව මේ පැත්තට දාගන්නම්ම. දාගෙන මේගොල්ලන්ව උඩට ගත්තාම රතුයි කහයි ප්‍රතිවිරුද්ධ පාටට තියෙනවා. එහෙනම් මම මෙයාව මේ විදිහට කරන්න. මෙයාව මෙතෙන්ට ගන්න. උඩට දානවා. එයාව එතනින් අයින් කරනවා. වෙන කෙනෙක් වෙතෙන්ට දානවා. ඒගොල්ලන්ව අහපව තිබ්බ විදිහටම දානවා. රතුයි කහයි. ඊපස්සේ නිලුයි කහයි එකක් මෙතන තියෙනවා. මෙතන නිලුයි කහයි මැද කොටස තියෙනවා. එහෙමනම් මම මේක මේ විදිහට කරකවලා මෙතෙන්ට ගන්නවා. දැන් ඕගොල්ලන්ට පේනවා නිල් කහ ප්‍රතිවිරුද්ධ විදිහට තියෙනවා. මෙයා උඩට දාගන්නවා. එතකොට මේ දෙන්න එකතු වෙනවා. එයාව එතනින් අයින් කරනවා. වෙන කෙනෙක් එතෙන්ට දානවා. අහපව ඒගොල්ලෝ තිබ්බ විදිහටම දාගන්න.
නිලුයි කහයි දෙන්න එකතු වුණා. එහෙමනම් එතන ඊළඟ කොටස මෙතන එක තියෙනවා. නිල් කහ ප්‍රතිවිරුද්ධ පාටට තියෙනවා. මෙයාව මෙතෙන්ට දානවා. මේ පැත්තට දාලා මෙයාව තමයි දාන්න තියෙන්නේ. ඒක නිසා මම එයා මේ පැත්තට පේන පැත්තකට කරකවලා අරගන්නම්. මේගොල්ලෝ එතනින් අයින් කරනවා. ඇදිච්ච නැති කෙනෙක් එතෙන්ට රිප්ලේස් කරා, මාරු කරා. ආපහු තිබ්බ විදියට මේගොල්ලන්ව දාගන්න. ඊට පස්සේ අපිට පුළුවන් තැඹිලි කොළයි එකක් මෙතන තියෙනවා. මම මෙයාව මෙතෙන්ට ගන්නම්. තැඹිලි කොළයි ප්‍රතිවිරුද්ධ පාට තියෙනවා. මම මෙයාව මෙතෙන්ට දාලා මේ තුන් දෙනාව මෙතනින් අයින් කරා. වෙන කෙනෙක් එතෙන්ට දැම්මා. අහපව් ඒගොල්ලන්ව තිබ්බ විදියට දැම්මා. අවසාන තුනට අපි ඇවිල්ලාද කොහෙද මට හිතෙන්නේ. ඔව් අන්තිම තුන. ඉතුරු ඔක්කොම හැදිලා තියෙනවා. මෙතන නිල්ුයි රතුයි එකක් තියෙන නිසා මම ඒක හදා ගන්න බලන්නම්. මෙතනට මේ විදිහට මෙහෙම කරකවලා මෙයාව මේ පැත්තට ගත්තාම පැත්ත මාරු වෙලා එනවා. එතකොට මේ නිලුයි රතුයි ප්‍රතිවිරුද්ධ පාට තියෙනවා. මම මෙයාව උඩට ගත්තා. එයා එතනින් අයින් කරා. ඇදිච්ච නැති කෙනෙක් එතෙන්ට දැම්මා. ආපහු ඒගොල්ලන්ව තිබ්බ විදිහටම මාරු කරා. මාරු කරපුවාම අන්තිම දෙකට එනකන් අපි ඉතින්හාට මම ඇල්ගොරිතම් දෙකක් විතරයි පාවිච්චි කරන්නේ. YouTube එකේ ඕන තරම් වීඩියෝ ඇති ඇල්ගොරිතම් ගොඩාක් පාවිච්චි කරන එකක්. ඒ වුණාට මම දෙකක් විතරක් පාවිච්චි කරන නිසා ඒ දෙක පාවිච්චි කරලා විතරයි මම මේක හදාගන්න යන්නේ. එකක් තමයි මේ කොටසයි මේ දෙක මාරු කරගන්න ඕන නම් එක ඇල්ගොරිතම් එකක් තියෙනවා. ආයේ තව ඇල්ගොරිතම් එකක් තියෙනවා. මේ තුන මාරු වෙලා පාට මාරු වෙලා තිබ්බොත් මේ තුන කරකවලා මේ තුන විතරක් හදාගන්න එක ඇල්ගොරිතම් තියෙනවා. ඒ දෙක විතරයි මම පාවිච්චි කරන්නේ. මෙතෙන්දී මම පොඩ්ඩක් මේකේ විශේෂ දෙයක් කියන්න ඕනේ. අපි මේ කොටස දකුණු පැත්ත විදිහටත් දීර්ඝ දකුණු පැත්ත විදිහට මේ දෙකම එකතු කරලත් මේ කොටස වම් පැත්තත් දීර්ඝ වම් පැත්ත නැත්නම් wide left කියන එක මම නෝට් කරලා තියෙන්නේ. මේ සඳහන් කරලා තියෙන්නේ මේක දීර්ඝ වම් පැත්ත නැත්නම් wide left, මේක wide right කියන එක මේ පැත්තට. හොඳයි, මම මේ කොටස මෙතෙන්ට ගන්න ඒකට කරන්න ඕනේ දැන් අපිට මාරු කරන්න ඕන කොටස් දෙක උඩට එන විදිහට මේ විදිහට අල්ල ගන්න ඕනේ. අල්ලගෙන මෙන්න මේ ඇල්ගොරිතම් එක කරන්න ඕනේ. white L prime කියන්නේ දීර්ඝ වම් පැත්ත ඉහළට උඩ කොටස දෙසරයක් වම් පැත්තට දීර්ඝ වම් පැත්ත නැත්නම් white L prime නැත්නම් වම් පැත්ත දීර්ඝ වම් පැත්ත ඉහළට උඩ කොටස වම් පැත්තට දෙසරයක් ඉදිරි කොටස දෙපාරක් දකුණු පැත්තට white L prime නැත්නම් වම් පැත්ත දීර්ඝ වම් පැත්ත ඉහළට ඉදිරි කොටස දකුණු පැත්තට දෙපාරක් දීර්ඝ දකුණු පැත්ත නැත්නම් wide R ඊපස්සේ උඩ කොටස දෙපාරක් වම් පැත්තට wide R prime නැත්නම් දීර්ඝ දකුණු පැත්ත පහළට උඩ කොටස දෙපාරක් වම් පැත්තට wide L දෙපාරක් නැත්නම් දීර්ඝ වම් පැත්ත දෙසරයක්. දැන් ඔයගලන්ට පේනවා මේක මේ විදිහට එක ළඟට ඇවිල්ලා තියෙනවා.
එහෙමනම් මේ කොටසත් මෙතෙන්ට ගන්න ඕනේ. මම ඒක මේ විදිහට අරගන්නම්. ඉස්සෙල්ලා වගේමයි දකුණු පැත්තට එන විදිහට මේ පැත්තට අල්ල ගන්නවා. ඒ විදිහටම ඒ ඇල්ගොරිතම් එක ඒ විදිහටම ආපහු කරන්න ඕනේ. white del prime නැත්නම් වම් පැත්ත දීර්ඝ වම් පැත්ත ඉහළට උඩ කොටස දෙසරයක් වම් පැත්තට white del prime නැත්නම් දීර්ඝ වම් පැත්ත ඉහළට උඩ කොටස දෙසරයක් වම් පැත්තට ඉදිරි කොටස දෙසරයක් දකුණු පැත්තට white del prime නැත්නම් දීර්ඝ වම් පැත්ත ඉහළට ඉදිරි කොටස දෙසරයක් දකුණු පැත්තට white dark නැත්නම් දීර්ඝ දකුණු පැත්ත එකයි උඩ කොටස දෙසරයක් වම් පැත්තට white dark prime නැත්නම් දීර්ඝ දකුණු පැත්ත පහළට උඩ කොටස දෙසරයයි white L දෙකයි නැත්නම් දීර්ඝ වම් පැත්ත දෙකයි. දැන් ඕගොල්ලන්ට පේනවා මේ තැඹිලි පාට එක හරි ගියා. දැන් අපිට තව එක අවසාන කොටසට ඇවිල්ලා තියෙන්නේ එකම එක කොටසයි කරන්න තියෙන්නේ. මේක අපි ෆ්ලිපින් ඇල්ගොරිතම් එක කියලා කියනවා. මේක කරන්නේ මේ විදිහට. ඒක හදන්න ඕන එක තමන්ගේ පැත්තට උඩට හිටින විදිහට අල්ලගන්න. අල්ලගෙන මෙන්න මේ ඇල්ගොරිතම් එක කරන්න ඕනේ. YDR2 නැත්නම් දීර්ඝ දකුණු පැත්ත දෙසරයයි B2 නැත්නම් පිටිපස්ස දෙසරයක් U2 නැත්නම් උඩ කොටස දෙසරයක් වම් පැත්තට white L නැත්නම් දීර්ඝ වම් පැත්ත පහළට උඩ කොටස දෙසරයක් වම් පැත්තට U2 white dark prime ඒ කියන්නේ දීර්ඝ දකුණු පැත්ත පහළට උඩ කොටස දෙසරයක් වම් පැත්තට white dark නැත්නම් දීර්ඝ දකුණ ඉහළට ඊට පස්සේ U2 උඩ කොටස දෙසරයක් වම් පැත්තට ඉදිරි කොටස දෙසරයක් දකුණු පැත්තට F2 white dark නැත්නම් දීර්ඝ දකුණ ඉහළට ඉදිරි කොටස දෙසරයක් දකුණු පැත්තට white del prime නැත්නම් දීර්ඝ වම් පැත්ත ඉහළට B2 නැත්නම් පිටිපස්ස කොටස දෙසරයක් වම් පැත්තට R2 white R2 ඒ කියන්නේ දීර්ඝ දකුණ දෙසරයක්. දැන් ඔයගොල්ලන්ට පේනවා හැම කොටසක්ම සම්පූර්ණයෙන්ම හැදිලා තියෙනවා. දැන් බලන්න මේක එකක් විදිහට ගත්තොත් මේවා එකක් මේ කොටස් තුනක් එකක් විදිහට ගත්තොත් ඕගලන්ට දැන් මේක අපිට හැදිලා තියෙනවා රූබික් කියුබ් 3 රූබික් කියුබ් එකක් විදිහටම මෙතනින් එහාට හැදිලා තියෙනවා. තනිකරම තියෙන්නේ 3 එකක් හදන නිසා මම 3 එක හදන හැටි විස්තර කරන්න යන්නේ. ඕගලන් 3 එක හදන්න දන්න නිසා මම මේක ඉක්මනට ඉතුරු ටික ඉවර කරලා පෙන්නන්නම් ඕගලන්ට. ඕගලන්ට පේනවා දැන් අපි පහේ එක විසඳුවා.
අමතක කරන්න බා අනිත් අයට ඉගෙන ගන්න ෂෙයා කරන්න. තව දන්නේ නැති මේක කියලාද?